ඒකනේ. ඒ මනුස්සයා දුක් සීන් එකේ ඉන්නේ. මං බැලුවේ මල්ලි දුක වැඩි වෙලා නිකන් හරි මේක අඩියක් ගහමු කියලා කිව්වනම් සිරියමේ සාරා නේද? අනේ මේ මං මෙහෙ එන්න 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 කළුමුදල එන්න. සතුටුදායක ආරංචියක්. සතුටුදායකයි කියන්නේ සර් ඇත්තම කියනවා නම් හරිම සතුටුදායක ආරංචියක්. මොකක් සම්බන්ධවද? මරණයක් සම්බන්ධව. ඇහුන්නේ නෑ. මරණයක් සම්බන්ධව. ඈ? මරණයක් සම්බන්ධව? ඔව් සර්. මරණයක් සම්බන්ධව නම් බූරුවෝ කොහොමද ඒක සතුටුදායක ආරංචියක් වෙන්නේ? ඕකනේ කියන්නේ හැම මරණයක්ම දුකට හේතුවක් වෙන්නේ නෑ සර්. සතුටුදායක මරණක් තියෙනවා. නැතුව. එහෙනම් කියන්න බලන්න උඹලා ඔය කියන සතුටුදායක මරණ ආරංචිය මොකද්ද කියලා? මුදලාලි කියනවද මං කියන්නද? මල්ලි කියන්න මල්ලි. අයියා කියන්න. නෑ නෑ මල්ලි කියන්න. නෑ නෑ එක්කෝ අයියාම කියන්නකෝ. දෙන්නගෙන් එක්කෙනෙක් කියහල්ලකෝ මගෙන් මැරුණ එක. සර් ලිස්ට් එකේ. ලිස්ට් එකේ කිව්වේ? මනාප ලිස්ට් එකේ ආයි ඩඩ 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 ඩී ඈලීන මහත්තයා. ඩොන්ඩ ඩඩ. මොකද ඔය මූට වෙලා තියෙන්නේ? ඩඩ ඩඩ. අනේ මන් දන්නේ නෑ සර්. මට නම් පේන්නේ මුගේ නහිමියෙක් මැරිලාද කොහෙද? ඩින් ඈ? මගේ නය හිමියෝ කොහෙද ඔයි මනාප ලිස්ට් එකේ? ඈ ගොන් ලියන්න. එහෙනම් කවුද මං මැරිලා තියෙන්නේ? සර් ලිස්ට් එකේ ආයි ඩඩ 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 අඩෝ ඩඩ ආයි ඩඩ. කළු මුදලාලි තමුසේවත් කියනවා කවුද මැරිලා තියෙන්නේ කියලා. සර් මනාප ලිස්ට් එකේ වැඩිම මනාප ගත්ත ධනජය ඇමතිතුමා. ඉතින් මැරිලාද? ආව් ඩඩ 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 සර්, තාම මැරිලා නෑ. තාම මැරිලා නෑ. මැරිලා නැද්ද? එහෙනම් මුන් නටන්නේ. ඒ වුණාට ඕක මැරෙනවා. ඒක ෂුවර්.